නිරෝගී පැහැපත් බව ගෙනෙන නයිව් හර්බ්ස් ගැන තමයි අපි දැන් කතා කරන්න සූදානම් වෙන්නේ. නයිව් හර්බ්ස් කියලා ගත්තාම මේකෙන් ලැබෙන ඉතාමත් ලස්සන ආරක්ෂිත පැහැයක් නේ. ඉතින් මේ බව මුලින්ම හඳුන්වලා දුන්නේ 2011 දී. අද දවසේ කතාබහට එකතු වෙන්නේ සුපුරුදු පරිදිම අර සොඳුරු හිතැත්තිය ශේෂ්ඨ රූපලාවන ශිල්පිනී ජැකී අපොන්සෝ. අයබුවන් සුබ දවසක්. අයබුවන් සුබ දවසක්. ඔබනි පළමු වරටම මේ ඖෂධීය සත්කාර පෙළ හඳුන්වලා දුන්නේ නයිව් හර්බ්ස් තුලින් නේද? ඔව්. අපි ඉස්සරහට කතා කරගෙන යමු. ඉතින් මේ නිෂ්පාදන පෙළ කොච්චර නිරෝගීද ආරක්ෂිතද කියන කාරණාව පැහැදිලි වෙයි ඔබට. ඉතින් අද දවසේ එකතු වෙනවා උදිත වික්‍රමසිංහ බටහිර වෛද්‍යතුමන්. අයබුවන් සුබ දවසක්. අයබුවන් සුබ දවසක්. ජැකී අද ප්‍රශ්න ගොඩාක් ලැබිලා තියෙනවා. අපි ප්‍රශ්න වලින්ම යමු වැඩේ. චමුදු දිනසිංහ කලුතරින් ප්‍රශ්නයක් එවලා තිනවා. චමුදි දුනුසිංහ මම ඇලෝ ෆේස් වොෂ් ඇලෝ ජෙල් පාවිච්චි කරනවා. ඒ එකම නයිව් රෝස් එකක් ගන්නවා. ඒත් අඩු වෙන්නෙම නැහැ. මේ බ්ලීචින් ආසාදන තත්වයට නයිව් හර්බ්ස් එකේ ඇලෝ ෆේස් වොෂ් ඇලෝ ජෙල්ම ඕනේද? මේක තමයි ප්‍රශ්නේ. ඔකේ ටීම් උත්තරේ කිව්වොත් ඔව් ඒ දෙක අත්‍යවශ්‍යයි. ඒ කියන්නේ නයිව් හර්බ්ස්ම एलो फेस वॉश एलो जेल अत्यावश्यक एट हेतु मम की अन्ना नाइव हर्ब्स एलो फेस वॉश के लिए मैं एलो के कौमारिका अभी दान इतना ओण वेला ओण के खीतना मे ओणम कौमारिका फेस वॉश का खमक नहीं एलो ने एलो फेस वॉश इन हेम खमान इवागे मैं एलो जेल को हम कौमारिका जेल लेकर ඉතින් ස්වභාවික කෝමාරිකා හරි ගන්න හදනවා. එහෙම නැත්නම් ඕනම ඇලෝ ජෙල් කියලා තියෙන වෙළඳපළ එකක් භාවිතා කරන්න හදනවා. ඒක තමයි ඕගලන්ට වරදින තැන. ඒට හේතුව මං කියන්නම්. ඇලෝ ෆේස් වොෂ් කියලා අපි කිව්වට නයිව් හර්බ්ස් එකේ ඇලෝ ෆේස් වොෂ් එකේ අඩංගු ද්‍රව්‍ය රාශියක් තියෙනවා. අපි කියනවාට කියනවා ඒ කියන්නේ නිකන් ඇලෝ ෆේස් වොෂ් කියලා කෙටියෙන්. නමුත් ඒකේ තියෙනවා පිපිඤ්ඤාසාරය. අර අඩංගු ද්‍රව්‍ය වලින් එකක් පිපිඤ්ඤාසාරය. පිපිඤ්ඤා වල හැකියාව තියෙනවා ඇතුලේ තියෙන අර තිත්ත ගතිය එළියට අදින්න පිපිඤ්ඤා ගෙඩිය. ඒතකොට ඒ වගේම තමයි අපේ හමේ තියෙන ටොක්සින්ස් විෂ ද්‍රව්‍ය එළියට අද්දන්න පුළුවන් වෙන්න තමයි මේ පිපිඤ්ඤාසාරය දාලා තියෙන්නේ. ඒතකොට අපි කියුව කීමට නිකන් කිව්වට ඇලෝ ෆේස් වොෂ් කියලා ඇලෝ ෆේස් වොෂ් එකේ පිපිඤ්ඤාසාරය දාලා තියෙන්නේ මේ එක ඉන්ග්‍රීඩියන්ට් එකයි මම තාම කිව්වේ. ඉතින් ඒ වගේ රාශියක් තියෙනවා මේ අත්‍යවශ්‍ය සේවාවන් ඉටු කරන්න. ඒතකොට මේ විෂ ද්‍රව්‍ය එළියට අද්දන්න නැතුව නිකන් ෆේස් වොෂ් එකේ මූණ පිරිසිදු කරලා කුණු දූවිලි ඉවත් කළා වැඩක් නැහැ. ඉතින් ඒකයි අපි කියන්නේ නෝමල් ඇලෝ ෆේස් වොෂ් එකක් හරියන්නේ නැහැ. නයිව් හර්බ්ස් විය යුතුමයි. ඇලෝ ජෙල් එක ගත්තම ස්වභාවික කෝමාරිකාවල තියෙනවා අහිතකර සංඝටක. දැන් අපි කෝමාරිකා අරගෙන නිකන් ගෑවොත් සමහරවල් කසන්න ගන්නවා. ඒ පොත්තේ මොන හරි ගෑවිලා තිබුණොත් කසන්න ගන්නවා. ඒ අහිතකර සංඝටක සියල්ලක්ම ඉවත් කරලා වර්ණකාරකයක්වත් දාලා නැතුව තමයි හදලා තියෙන්නේ ඇලෝ ජෙල් එක. නයිව් හර්බ්ස් ඇලෝ ජෙල් එක මම කතා කරන්නේ. එතකොට වයි වර්ණ පාට වලින් විවිධ වර්ණ වලින් ඇලෝ ජෙල් අපිට දකින්න ලැබෙන වෙළඳපළේ එක් ටියුබ් වෙන්න පුළුවන් කන්ටේනර්ස් වෙන්න පුළුවන් එක එක වර්ග වලින් තියෙනවා. ඉතින් ගොඩක් ප්‍රවේසම් වෙන්න ඇලෝ ජෙල් කියලා ගත්තම කොළ පාට වෙන්න බෑනේ. ඒක ඒක අවර්ණයි. අපි මේ මදේ ගන්නකොට ඒකට වර්ණයක් නැහැ. ඉතින් ඒ වගේ ගොඩාක් සංඝටක එකතු කරලා තියෙනවා අත්‍යවශ්‍ය විදිහටම ඔය බ්ලීචින් ආසාදනය සුව වෙන. නමුත් මේ දෙක විතරක් මදි. මේ දෙකත් එක්ක නයිව්රෝස් එක අත්‍යවශ්‍යයි. නයිව්රෝස් එකේ තියෙන GLA ගැමලිනොලනික් ඇසිඩ් ඒකෙන් අර අලුත්ෙන් එන සෛල පවා ඩැමේජ් වෙන්නේ නැතුව හොඳට පෝෂණය වෙලා තල්ලු වෙලා එළියට එන මාසයක් යනවා. ඉතින් එතකොට පොඩ්ඩ ඉවසගෙන භාවිතා කරොත් අර සියලුම තියෙන ඩැමේජ් එක කෙමෙන් කෙමෙන් ඉවත් වෙලා යනවා. ඒ ප්‍රශ්නෙට හොඳ පිළිතුරක් ලැබුණා. ඉතින් තවත් ප්‍රශ්නයක් තියෙනවා වෛද්‍යතුමන් වෙතට යොමු වෙලා. කුමාරි ඉන්ද්‍රචාප අනුගේ ගොඩින් තමයි මේ ප්‍රශ්නය යොමු කරන්නේ. නයිව්රෝස් එක රින්කල්ස් වලට සුපර්. විගටම ගත්තට කමක් නැද්ද? මට දියවැඩියාව තියෙනවා කියලා සඳහන් කරනවා. රින්කල්ස් වලට නයිව්රෝස් අභ්‍යන්තරයට ගන්න එක ඒ ගන්න ගමන් ડોක්ටර් ආලේපන ලෙස මොනවා හරි භාවිතා කරන්න ඕනේද? ඇලෝ ජෙල්. ඔව්. එතනම අපි ඉස්සරහම යකි පැවසු ආකාරයටම නයිව් රෝස් කියන්නේ මේ දම්ල අඩංගු සංගටකයක්. අතරම මෙහිදී හැම නයිව් රෝස් කියන්නේ නයිව් රෝස් අඩංගු වෙලා තියෙන යම්කිසි නිෂ්පාදන අපි ගත්තොත් ඒ වගේ සමහර දේවල් සමහර වෙලාවට අඩංගු කරලා තියෙනවා. අපි දැන් මේ නයිව් ෆයනස් ආයතනයේ මේ ආයතනයේ තියෙන නයිව් රෝස් එකේදී ඒ ගැමලිනොලනික් ස්ටීරික් අම්ල ඒ වගේම තව යම්කිසි සංගටක ප්‍රමාණයක් අඩංගු නියමම නයිව් රෝස් එක තමයි අඩංගු වෙලා තියෙන්නේ. මෙහිදී අපේ ශරීරයට කොහොමද වැදගත් වෙන්නේ රින්කල්ස් කොහොමද නැති වෙන්නේ අපේ ශරීරයේ වෙන යම් ප්‍රශ්න වලට මේක පිළිතුරු ලබා දෙනවාද කියන එක තමයි අපි උත්සාහ කරන්න ඕනේ. මොකද යම් කිසි වයස සීමාවකදී මේක ගන්න පුළුවන්ද නැත්නම් සීමාවක් නැතුව පාවිච්චි කරන්න පුළුවන්ද කියන එක තමයි අපි ඇත්තටම කතා කරන්න ඕනේ. දැන් මෙහිදී ජැකි පෙවසු ආකාරයටම මෙහිදී හොඳ ප්‍රතිඔක්සිකාරක ගුණ තියෙනවා මෙහිදී. ඒ කියන්නේ අපේ නැති වුණ අපේ ඩැමේජ් වුණ දේවල් ඒ කියන්නේ අපි ලබා ගන්නා දේවල්
වලින් ඇතිවන විස එක ශරීරයේ එකතු වෙන විස ඉතාමත් හොඳින් ප්‍රතිඔක්සිකරණය කරනවා මේ ගැමලිනොනික් ඇසිඩ් වලින් ඒ වගේම අපේ ශරීරයේ ඇතිවන ආසාදන පිම්පල්ස් ඒ වගේම ඒ මගින් නැතිවන රින්කල්ස් එතකොට පර්මනන්ට් ඒ කියන්නේ පැචස් වගේ දේවල් ඉතාමත් හොඳින් රීප්ලේස් කරන්න මේක ඉතාමත්ම හොඳ අභ්‍යන්තර පෝෂකයක්. ඒ වගේම දැන් ඔබ පැවසු ආකාරයටම යම්කිසි ප්‍රමාණයකින් ශරීරයට හැමමගින් නුරා ගන්න ආලේපනයක් පාවිච්චි කිරීමේදී ඉතාමත්ම ප්‍රවේශම් විය යුතුයි. මේකෙදී අපි කරන්නේ සමහර දේවල් අපි ගොඩාක්ම අභ්‍යන්තරය ගැන බය වෙලා ආලේපන පාවිච්චි කරන සමහර කට්ටිය ඒ ආලේපන ගැන ප්‍රමිතියක් නොදැන ඉදුකට වෙන්නේ අපි සම බ්ලීච් වෙලා යම්කිසි හැමේ රෝග වලට යනවා. ඊට අභ්‍යන්තර පාවිච්චි කරන දේටත් වඩා ලොකු ඩැමේජ් එකක් ඒ පුද්ගලයාට සිදු වෙනවා. ඒකට අපි පාවිච්චි කරන්නේ දැන් ඇලෝ ජෙල් හරි යම් කිසි දෙයක් පාවිච්චි කරද්දී දැන් ඇත්තටම හොඳින් පැහැදිලි කරා අපේ ජැකි මහත්මේ කිපවසෝ මේකේ තියෙන ඇලෝ ජෙල් විතරයි. ඒකට ඒක ඉතාමත්ම වැදගත් වෙනවා. සමේත තෙතමනේ පවත්ව ගන්න, සමේ ටෝන් එක පවත්ව ගන්න. ඒ මගින් මේ තියෙන රින්කල්ස් ගති හොඳින් මගහරවා ගන්න පුළුවන්. හොඳයි වෛද්‍යතුමනි ඔබටම නැවතත් ප්‍රශ්නයක් කියම වෙලා තියෙනවා මුතුරාජ වලින් මනුෂා වනිගසූරිය තමයි මේ ප්‍රශ්නේ අහන්නේ නයිෆ් ෆෑනස් වගේ කැප්සියුල් එකක් සමේ පහේ ඇත්තටම ඇති වෙනවද ක්‍රීම් එකකට වඩා කැප්සියුල් එකකින් ක්‍රීම් එකකට වඩා පහේ ඇති වෙනවද කියලා තමයි ඔව් පහේ කියන්නේ අපි ක්‍රීම් එකකින් සමහර ලාවට එයා පාවිච්චි කරන ක්‍රීම් එක අනුව වෙනස් වෙනවා එයා සමහරට බ්ලීචින් බ්ලීච් සම බ්ලීච් වෙන අඩංගු වෙන ද්‍රව්‍ය පාවිච්චි කරන ක්‍රීම් එකක් පාවිච්චි කරොත් එයාට අමුතු සුදක් ලබා ගන්න පුළුවන් හැබැයි ටික කාලෙකින් හැම රෝගයක් ඇති වෙනවා හැබැයි නයිෆ් ෆෑනස් එහෙම නෙමෙයි එයාට ඕනම වයසකදී ගන්න පුළුවන් අවුරුදු අපි කියමු පොඩි වයස ඇතාරලා අවුරුදු 16 උඩ වගේ පාවිච්චි කරන්න පුළුවන් එතකොට ඒකේ තියෙන විටමින්ස් ඛනිජ ලවණ ඒ වගේම අපේ හැමේ ඇති වෙන ආසාදිත තත්ත්වයන් මගහරවා ගන්න අඩංගු ද්‍රව්‍ය එතකොට සමහර වෙලාවට අපි ග්‍රීන් ටී එක්ස්ට්‍රැක්ට් පවා තියෙන එතකොට අපි ශරීර අනවශ්‍ය මේදේ हार्मोन बैलेंस අනවශ්‍ය විදිහට හැම සුදුවීමක් එහෙම කිසිම දෙයක් බලාපොරොත්තු වෙන්න බෑ හැබැයි ක්‍රමක්‍රමයෙන් පාවිච්චි කරන්නට ඕන තමන්ගේ දිනචරියාව තමන්ගේ ආහාර වේල් ඒ විදිහට පාලනය කරගෙන පාවිච්චි කරොත් ඉතාමත් වැදගත් වෙනවා හොඳයි තවත් ප්‍රශ්නයක් තියෙනවා මේ ප්‍රශ්නට අපි ඉක්මනට යමුද නයිෆ් හර්බ්ස් බොඩි ලෝෂන් එක හා නයිෆ් ෆෑනස් යන දෙකම මම දානවා තවම මේ බෙල්ල කළු වීම අඩු වෙන හැමින් ඒ කියන්නේ හිමිට හිමිටලු කළු වීම අඩු වෙන ඒකම කුසල් මහනවා දිනපතා ක්ලින්ස් කරන එක හොඳද කියලා දිනපතා ක්ලින්ස් කරන්න අවශ්‍ය නැහැ ක්ලින්ස් කරනවා කියන්නේ හෙවි මේකප් වගේ දානවා නම් දිනපතා ක්ලින්ස් කරාට කමන්නේ නැහැ එහෙම නැත්නම් ෆේස් වොෂ් එක ඉතාමත්ම හොඳයි නමුත් ඔබගේ අනිත් ප්‍රශ්නේ අහලා තියෙන්නේ බෙල්ල කළු වෙනවට බෙල්ල කළු වෙනවට නිකන් කැප්සියුල් එක විතරක් අරන් හරියන්නේ නැහැ ඔබ නයිෆ් ෆෑනස් ගන්න ડોක්ටර් කිව්වා වගේ උදේටයි රාත්‍රියටයි නයිෆ් ෆෑනස් ගන්න ගමන් ෆෑනස් බූස්ට් එක වැල්මි මුල් වල සාරය අඩංගු ෆෑනස් බූස්ට් එක තියෙනවා නයිෆ් හර්බ්ස් එකේ ඒ කළු ස්ථාන වලට භාවිතා කරන්න මොකද එහෙම භාවිතා කරනකොට හොඳටම ඒ ස්ථානයේ අර දුර්වර්ණ ගතිය ඉවත් වෙනවා. එතකොට ඔබට ලස්සන පෝෂණයක් එනවා. නමුත් මතක තියාගන්න හැමතෙ ගැළපෙන ෆේස් වොෂ් එක, ඩේ ලෝෂන්, නයිට් ක්‍රීම් ඒවත් එක්ක තමයි ඔබ යන්න ඕනේ මේ කැප්සියුල් එකට. අනිත් එක මේ හැමතෙ ගැළපෙන ෆේස් වොෂ් වර්ග විතරක් තිබිලා ක්‍රීම් එකම නම් තියෙන්නේ ඒ ප්‍රොඩක්ට් එකට අපිට කියන්න බෑ ප්‍රමිතිය උසස් කියලා. දැන් අපේ රේන්ජ් එකේ හැම දෙයක්ම තියෙනවා හැමතෙ හරියන විදියට. දැන් ඔබ බඩි ලෝෂන් එක භාවිත කරනකොට ඇඟට බඩි වොෂ් එකක් භාවිත කරන්න. සබම් භාවිත කරන්න එපා. බඩි වොෂ්, බඩි ලෝෂන් සහ නයිෆ් ෆෑනස් භාවිත කරන අතරේ ඒ කළු ස්ථානවලට විතරක් ෆෑනස් බූස්ට් එක බත්. ඉතින් කුසල්මා කෝටින් තමයි මේ ප්‍රශ්නය යොමු කරලා තිබුණේ. ඇයටත් යම් කිසි පැහැදිලි කිරීමක් ලැබෙනට ඇති කියන විශ්වාසය තියෙනවා. ඔබට තවත් ප්‍රශ්නයක් තියෙනවා නම් වැඩිදුර විස්තර සඳහා මෙන්න මේ ලිපිණයට ලියන්න පුළුවන්. आयु फार्मा एंड न्यूट्रा पुद्गलिक समागम नंबर 45 श्री महाविहार पार पानदुर आयु फार्मा एंड न्यूट्रा पुद्गलिक समागम नंबर 45 श्री महाविहार पार पानदुर मैंने मेरे दुर्घटना अंक के तहत आकर आना पुलवन बिंदु आय हताई एकाई हैट आटाई पनास हायाई हत्सिय तीस हतर बिंदु आय हताई एकाई हैट आटाई पनास हायाई हत्सिय तीस हतर तीन मेवा के प्रश्न यमु कराने ते पुलवन किन कारण मत करना नैवता ते ते कम ओबे समय यम किसी गटल वक्त ये नवन फोटो एक वन पुलवन मेन मे दुर्घटना अंकेट व्हाट्सएप अंकेट बिंदु हताई हताई बिंदु दहाय तीस हताई अनुपह बिंदु हताई हताई बिंदु दहाय तीस हताई अनुपह मे पीली बंद हता एक नाइव හර්බ්ස් පිළිබඳව චකී අපොන්ස සමගින් නෑ බටහිර වෛද්‍ය උදිත වික්‍රමසිංහ බොහොම ස්තුතියි. ආයුබෝවන් කියලා සමහරවල් වලටම